රජ සිටුවරුන් රජකම් කළ පෙර දවස බදුලුපුරේ තිබුණි ගමක් මී ගහ කිවුල. සොබාදමින් සපිරිය බැලු හැම තැනම කියමි සබද එහි විස්තර මේ ලෙසින. නිල්ල නැගූ තේ වතු හැම පසු කරමින් සුන්දර වූ මගක සිරි අසිරිය විඳිමින් සීත සුළං නිතරම ඇඟ දවටවමින් පුංචි ලෝකාන්තය පෙනේ වලාකුළටත් ඉහළින්. පාට පාටින් තැන තැන පෙනෙනා නෙළුම් මල් ලස්සනට පිපී එක යායට රඟ දෙමින් ලොග්ගල්ලා ඔය කුමාරියයි මේ හැඩට ගලන් විසල් ජලකඳකි සාරවත් ගොඩබිම් වට කරන්. සියොත් කැලගී ගයමින් වටපිට පාළුව මකමින් සුන්දරත්වයේ අසිරිය කියමින් පරිසරය හැඩ කළේ මෙලෙසින්. අහස සිපගන්නා කඳුමුදුන් දසතට පෙනෙනවා සුන්දර ඌදසුන් දිග්ගල නම් වූ අපූරු නිමැවුමන් තිළින කළේ අපහට එය සොබා දමින්. කාවඩි කඳුරත් පසු කරගෙන එන විට සාමිමලේ කඳුමුදුන පෙනෙනවා හරි ලස්සනට. රොබේරියයි පිටමාරුවයි ගම් අතරින් යසට පුංචි ලෝකාන්තය හැඩට පෙනේ අපේ නෙතට. සොඳුරු හැඟුම් මතක හිත පුරවමින් පරිසරයේ නොයෙකුත් ලස්සන මවමින් කිතුලානේ කඳුමුදුන් හිසින් දැනුන සතුට අපහට මහා මෙරක් තරම්. මනසට නෙතට ගෙනදී අපමණ සුවේ නිති සමතුලිත බව රැකගනු පිණිස ලොවේ. කැපවෙන සොබා අසිරිය ළඟ මිහිර මැවේ එය රැක ගැනීමයි අපහට කළ හැකි දේ.